ගොඩ කාලෙකින් වීඩියෝ එකක් ගේන්නේ රයිට්. සාමාන්‍ය මාස 4කින් වගේ මේ වීඩියෝ එක දාන්නේ. YouTube channel එකේ මේ YouTube channel එක වැටෙන්නේ මාස 7-8කින් වගේ. ආගේ අනිත් TikTok, Instagram channel ඔක්කොම අයින් කරා. අයින් කරා කියන්නේ TikTok channel එක ගියා. ඊට පස්සේ අලුත් channel එකක් තමයි දැන් හදලා තියෙන්නේ. YouTube channel එක නම් ඒකම තමයි, නම් වෙනස් කරලා තියෙන්නේ එළිය මාස්ටර් එකේ. දැන් වෙන AR crypto updates කියලා යන්නේ. මේ ක්‍රිප්ටෝ අප්ඩේට්ස් විතරයි ගේන්නේ. නැත්තම් නැතුව මං චැනල් එකක් විතර මේ Telegram එහෙම චැනල් මොකුත් නෑ. චැනල් එකක් තියෙනවා, ඒක එච්චරම අප්ඩේට් වෙන එකක් නෑ. මේ වීඩියෝස් එහෙම වීඩියෝස් දානවා කියලා ඒ වීඩියෝස් එකේ ලින්ක් එක විතරක් වැටෙයි රයිට්. ඒ පොඩි, ඒ කියන්නේ වෙලාවක් නැතිකම තමයි තියෙන්නේ රයිට්. ඉදිරි ඊට පස්සේ බලමු ඒක පුළුවන් නම් මං ෆුලි ආයේ එන්නම්. එතකම් මෙහෙම යන්, එතකම් මෙහෙම තමයි අප්ඩේට් එක දෙන්නේ මං. දැන් මේක වැටෙන්නෙත් සාමාන්‍ය මාස 7-8කින් වගේ රයිට්. මේ වීඩියෝ එකත් එච්චර ලොං වෙන යන්නේ නෑ. මං මේ ෆුල් කවුන්ට් එක මේක පෙන්නන්නෙත් නෑ රයිට්. මේ ෆුල් කවුන්ට් එක පෙන්නන වීඩියෝ එකක් මං ෆුලි ලොං වීඩියෝ එකක් ආයි දාන්නම්. මේක සාමාන්‍යයෙන් මේක 4 hour live market එක අප්ඩේට් එකක් තමයි දෙන්නේ රයිට්. සාමාන්‍යයෙන් ට්‍රේඩ් එකක් කැෂ් කරගන්න පුළුවන් වගේ අප්ඩේට් එකක් තමයි දෙන්න ආවේ. එච්චර ලොං වෙන එකක් නෑ වීඩියෝ එක. මං ලොං වීඩියෝ එකක් දාන්නම් ෆුල් කවුන්ට් එකත් එක්ක. මේකේ මේ ලයිව් මාකට් එකේ මගේ කවුන්ට් දෙකක් තියෙනවා රයිට්. මේක එක එක්ස්පැන්ඩින් ෆ්ලැට් එක රයිට්. ඊට පස්සේ මගේ ට්‍රයැන්ගල් කවුන්ට් එකක් තියෙනවා, ඒකත් මං දාන්නම්. ට්‍රයැන්ගල් කවුන්ට් එක මං තාම ගැහුවොත් කාලා තියෙන්නේ ආයේ ඒක පෙන්නන් එක මං මේක පෙන්නන්නම් පුළුවන් නම් රයිට්. නැත්තම් මං වෙන සෙනාරියෝ වීඩියෝ ෆුල් සෙනාරියෝ BTC එකේ තියෙන හැම සෙනාරියෝ එකම ලොං වීඩියෝ එකකින් දාන්නම්. දැනට මේක තමයි මං වොච් කරන් ඉන්න සෙනාරියෝ එක. මේක ඉන්වැලිඩ් වුණොත් සාමාන්‍යයෙන් අර ට්‍රයැන්ගල් සෙනාරියෝ එක වැඩ කරන්න පුළුවන් සම්භාවිතාවක් තියෙනවා රයිට්. එතකොට මෙතන අරන් තියෙන්නේ මං එක්ස්පැන්ඩ් ෆ්ලැට් එකක් රයිට්. එක්ස්පැන්ඩින් ෆ්ලැට් එකේ සාමාන්‍ය එක්ස්පැන්ඩින් ෆ්ලැට් එකේ එන ඕන් ලෙවල්ස් ඔක්කොම හරියට රීච් කරලා තිබ්බේ රයිට්. එතකොට මෙතන මං අරන් තියෙන්නේ වේව් A එකට. A එකට සිම්පල් සික්ස් එකක්. 1 2 3 4 5 ලීඩින් ඩයගනල් එකේ A එක ඉවර කරලා B එකෙන් රන්නින් ට්‍රයැන්ගල් එකකින් B එක ඉවර කරලා ආයි පස්සේ එකකින් C එක ඉවර කරා විදිහට තමයි අරන් තියෙන්නේ රයිට්. එතකොට A B C wave A එක ඉවර කරා ආයි සිම්පල් සික්ස් එකකින් වේව් B එක ඉවර කරලා තමයි ගන්න තියෙන්නේ රයිට්. එතකොට මෙතන ඉම්පල්ස් එකකින් වේව් A එක ඉවර කරලා රන්නින් ට්‍රයැන්ගල් එකකින් ආයි වේව් B එක ඉවර කරා විදිහට තමයි අරන් තියෙන්නේ රයිට්. එතකොට ආයි C wave එකකින් ඉම්පල්ස් එකකින් ඉවර කරලා මෙතන සිම්පල් සික්ස් එකකින් එක්ස්පැන්ඩින් ෆ්ලැට් එකේ B wave එක ඉවර කරපු විදිහට තමයි අරන් තියෙන්නේ රයිට්. එතකොට ආයි C wave එක වැටෙන්න ඕනේ සිම්පල් සික්ස්, සෝරි, මොටිව් වේව් එකක් රයිට්. එතකොට මෙතන අරන් තියෙන්නේ මං ඉම්පල්ස් එකක් වැටෙන විදිහට රයිට්. මෙතන 1 2 3 4 5 මෙතන මේ ලෝ මේ හයි එක මේ බ්‍රේක් කරලා තිබ්බා අනිත් චාට් වල මං මේ ඇනලයිස් කරන චාට් එකේ ක්‍රිප්ටෝ චාට් එක මේ බ්‍රේක් කරලා තිබ්බේ නෑ. හැබැයි ඉන්ඩෙක්ස් චාට් එකේ වගේ මේ හයි එක බ්‍රේක් කරලා තිබ්බා රයිට්. එතකොට මෙතන 1 2 3 4 5 කියලා තමයි වැටෙන්නේ තියෙන්නේ රයිට්. මං මේ ටික විතරක් මදට පෙන්නන්නම්. මං අනිත් ලොං වීඩියෝ එකේ ෆුලි අප්ඩේට් එකක් දාන්නම්. ෆුලි මේ ඒ කියන්නේ මේ ෆුලි ඉම්පල්ස් එකම වැටිලා ඉවර වෙන්න පුළුවන් තැන ඔක්කොම ඒ ඔක්කොම මං මේ අනිත් වීඩියෝ එකේ දාන්නම්. පුළුවන් නම් ෆුලි ලොං සෙනාරියෝ වීඩියෝ එකකින් දාන්නම්. දැනට මෙතන 1 2 3 4 5 1 එක ඉවර කළා. ආයෙ ඉම්පල්ස් එකෙන් 2 එක ඉවර කරා. and මෙතන 1 2 3 4 5 1 එක ඉවර කරලා ආයෙ 2 එකක් ඉවර කළා. දැන් 3 එක ඉවර කළා. දැන් 4 එකට පම්ප් වෙන ගමන් තියෙන රයිට්. තව වේව් එකක් මෙහෙම වැටෙන්න පුළුවන් රයිට්. 1 2 1 2 3 4 5 and 3 4 5 කියලා රයිට්. ඒ කියන්නේ මෙතන ආයි 1 2 3 4 එකක් ඉවර වෙලා, ඒ කියන්නේ මේ හයි එක ගත්තොත් මේ හයි එක බ්‍රේක් කරොත්, ඒ කියන්නේ මේ ලෝ එක රයිට්, මේ ලෝ එක ෆස්ට් ලෝ එක බ්‍රේක් කරලා අප් වුණොත් මෙයා අප් වෙයි රයිට්, පම්ප් වෙන්නේ. නැත්තම් මෙතන තව 1 2 3 4 5 කියලා ලෝ එකක් හැදිලා තමයි 4 එක හැදෙන්න තියෙන්නේ රයිට්. මෙතන ආයි මේ 4 එක විසිපහයි පහමාර, විසිපහයි නවයමාරයි අතර ඉවර වෙලා ආයි ෆිෆ්ත් වේව් එකක් වැටෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ මේජර් 1 මේජර් ඉම්පල්ස් එකේ තර්ඩ් එකේ සබ් වේව් එකේ, 4 5 එක වැටෙන්න පුළුවන්. 4 5 එක හැදෙන ගමන් තියෙන්නේ රයිට්. එතකොට මෙතන 4 එකක්, හදලා ආයි 5 එකක් ඉම්පල්ස් වේව් එකක් හරි ඩයගනල් එකක් හරි ඉවර කරන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් මේ 4 එකේ ටාගට් තමයි මෙන්න මේ ටික රයිට්. එතකොට, ෆිෆ්ත් එක සාමාන්‍ය හැත්තපහයි හැටනමයයි අතර වැටෙන්න පුළුවන් රයිට්. ඩයගනල් එකක් එහෙම හැදුවේ නැත්තම් ඉම්පල්ස් එකක් වගේ හැදුවොත් මෙන්න මේ ටාගට් වගේ, වැටෙන්න පුළුවන් රයිට්. මං මේ කියන්න තමයි ආවේ. මේ ටිකේ මේ ලොන් ට්‍රේඩ් එක යනවා නම් ස්කැල්ප් විතරක් යන්න and, swing trade වලට මේ ලෙවල්ස් වලින් ආයි, ෂෝට් ට්‍රේඩ් එකක් අල්ලන්න බලන්න රයිට්. මේක ඉන්වැලිඩ් වුණොත් මං අප්ඩේට් කරන්නම් මේක ඉන්වැලිඩ් වුණයි කියලා.. ඉන්වැලිඩ් වෙනවා වගේ තිබ්බනම් මං ෆුල් ඔන් මේ ෆුල් සිනාරියෝ ෆුල් මගේ තියෙන හැම සිනාරියෝ එකේම වීඩියෝ එකක් දාන්නම් රයිට්. මගේ ට්‍රයැන්ගල් මෙතන ට්‍රයැන්ගල් සිනාරියෝ එකක් තියෙනවා, ඒකත් දාන්නම් මේක ඉන්වැලිඩ් වුණොත්. මේක වොච් කරන් ඉන්න, මේක වෙන්න පුළුවන් රයිට්. මේක මං අප්ඩේට් කරන්නම්. මගේ Telegram group එක නම් එච්චර අප්ඩේට් වෙන්නේ නෑ, මම ෂෝට් වීඩියෝස් එහෙම අප්ඩේට් මේ දාලා අප්ඩේට් කරන්නම් මේක මෙහෙම වෙන්න පුළුවන් කියලා. එහෙනම් thanks right.